දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් අද ඔබ හැම දිනෙකම ඔබේ ජීවිතයට ඉතාම වැදගත් වටිනා ධර්ම කාරණා රැසක් ශ්‍රවණය කරන්නයි මේ ධර්ම ශ්‍රවණියත් එක්ක එකතු වෙන්නේ. ඉතින් මේ බණහන ලක්වාසී ලෝවාසී ඔබ හැම දිනාටමත් ධර්මයේ ශ්‍රවණය කරන සෑම සියලු දිනාටමත් මේ උතුම් ධර්ම ශ්‍රවණය නිවන් දොරටුවක් බවටම පත් වේවා කියලා අපි මුලින්ම ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. පින්තුනි අද අපි මේ ධර්ම දේශනාවෙන් ඔබට පැහැදිලි කරලා විස්තර කරලා දෙන්න උත්සාහ කරන්නේ අපි කවුරුත් ඉපදුනා නම් අපිට උරුම වෙන දායාදයක් තියෙනවා. මේ ලෝකේ සෑම කෙනෙකුටම ඉපදුනා නම් ඒ කාන්තේ වයසට යනවා. උපන්නා වූ සෑම සත්වයාම දවසින් දවස වයසට යනවා. අපි කවුරුත් කොහේ හෝ ඉපදුනා නම් ලෙඩ රෝගවලට ගොදුරු වෙන්න සිද්ධ වෙනවා. ඊළඟට ඉපදුනා නම් ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාසාදී දුක් දොම්නස් අපි කරා ලැබෙනවා. ඒ විතරක් නෙමෙයි උපන්නා වූ සෑම සත්වයාම නත්ති ජාත සමරණ නොමෙරී ඉන්න පුළුවන් ක්‍රමයක් මේ ලෝකේ කාටවත් නැහැ. මිනිසයන්ට විතරක් නෙමෙයි. ඔබට හිතෙන්න පුළුවන් අද දෙවියන්ට ওই ප්‍රශ්නේ නැහැනේ. දෙවිවරු ඉපදිච්ච අයට ওই කිසිම ප්‍රශ්නයක් නැහැ කියලා හිතෙන්න පුළුවන්. දෙවියනුත් හඬනවා. දෙවියනුත් වැළපෙනවා. දෙවියන්ට ශෝක වැළපීම් දැනෙනවා. අංගුත්තර නිකාය සඳහන් වෙනවා ගෛහ සූත්‍රය කියලා දේශනාව. මේ දේශනාවේ බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා මහණෙනි මේ ලෝකේ දෙවියොත් මිනිස්සුයොත් දුකසේ කාලය ගත කරනවා. දෙවියොත් මිනිස්සුයොත් ප්‍රියයන්ගෙන් වෙන්වීම තුළ දුක් විඳිනවා. තමන්ගේ ඇහැට ප්‍රියමනාප රූප අහිමිවීම තුළ දුක් විඳිනවා. කනට ඇහිච්ච ප්‍රියමනාප ශබ්ද අහිමිවීම තුළ දුක් විඳිනවා. නාසයට දැනිච්ච ගඳ සුවඳ අහිමි වීම තුළ දුක් විඳිනවා. දිවට දැනිච්ච රසය අහිමි වීම තුළ මේ ලෝකේ දෙවියොත් මිනිස්සුයොත් දුක් විඳිනවා. කයට දැනිච්ච පහස අහිමි වීම තුළ දුක් විඳිනවා. මනසින් මේවා ගැන හිත හිත ඇති කරගත්ත මේ මනෝමය ලෝකය අතහරින්න වෙනකොට මේවා කඩාගෙන වැටෙනකොට ඒවා අතහැර ගන්න බැරුව මේ ලෝකේ දෙවියොත් මිනිස්සුයොත් දුක් විඳිනවා. ඒක බුදුරජාණන් වහන්සේ ලස්සනට පෙන්නනවා. ඔබ උදාහරණ වලින් ගලපලා තේරුම් ගන්න අපේ ජීවිතවලට කොහොමද මේව බලපාලා තියෙන්නේ කියලා. බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි මේ ලෝකේ දෙවියොත් මිනිස්සුයොත් ජීවිතේ නවාතැන් පළ කරගන්නේ ඇහැට පේන ප්‍රියමනාප රූප, කනට ඇහෙන ප්‍රියමනාප ශබ්ද, නාසයට දැනෙන ප්‍රියමනාප ගඳ සුවඳ, දිවට දැනෙන රස, කයට දැනෙන පහස. ඒවා ජීවිතේ නවාතැන් පළ කරගෙන ඒ තුල හිතෙන් ගොඩනගනවා ප්‍රපංච බැඳීම් සිහින ලෝක හදාගෙන මනසෙන් ඒවා තුල ජීවත් වෙනවා. මේ මනෝමය ලෝකයක් තුල මිනිස්සු ජීවත් වෙනවා. දෙවියොත් එහෙමයි. මේ මගේ පුතා, මේ මගේ දරුවා, මේ මගේ ස්වාමියා, මේ මගේ බිරිඳ, මේ මගේ ගෙවල් දොරවල්, මේ මං හම්බ කරපු දේ, මේ මගේ වස්තුව, මේ මගේ වාහනේ, මේ මගේ උයන, මේ මගේ ඉඩකඩම්, මේ මගේ ගොඩනැගිලි, මේ මගේ ව්‍යාපාර. අපි මේවට බැඳෙන්නේ කොහොමද කියලා ඔබ හිතන්. ඇසට පේන රූපයක් ඔස්සේ, කනට ඇහෙන ශබ්දයක් ඔස්සේ, නාසයට දැනෙන ගඳ සුවඳ ඔස්සේ, දිවට දැනෙන රස ඔස්සේ, කයට දැනෙන පහස, මේ පංච කාමයන් ඔස්සේ තමයි මේ සියලු කාම බන්ධන අපි හදාගෙන තියෙන්නේ. දෙවියොත් එහෙමයි. දෙවියන්ට කෙලෙස් තියෙනවා. ඒ නිසා දෙවියන්ටත් ආදරය, තරහව, ගැටීම, ද්වේෂය, බය තැති ගැනීම දැන් දජග්ග සූත්‍රය බහලා ඇතිනේ. භයංවා චම්බිතත්තංවා ලෝමහංසෝවා. දෙවියොත් බය වෙනවා. දෙවියොත් තැති ගන්නවා. දෙවිවරු ලොමු ඩැහ ගන්නවා. එතකොට මේ ස්වභාවය දෙවියන්ට මිනිස්සුන්ට කාටත් ඇති වෙනවා ලෝකේ. දෙවිවරු ඇලුම් කරනවා මේ මගේ දිව්‍ය විමානේ. මේ මගේ පිනට පහළ වෙච්ච දේ කියලා ඒකට ඇලුම් කරනවා. මේ මගේ දිව්‍ය මේ රතේ ඒකට ඇලුම් කරනවා.
මේ මගේ දිව්‍ය පිරිස මේ මගේ දිව්‍යාංගනාව මේ මගේ දිව්‍ය සේනාව කියලා ඒ සැප සම්පත් වලට ඒවට ඇලුම් කරනවා. හැබැයි බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි මේ සියල්ල අනිත්‍යයි. සබ්බේ සංඛාර අනිච්ඡාති සියලු සංස්කාරයන් අනිත්‍යයි. සබ්බේ සංඛාරා දුක්ඛාති මේ සියලු සංස්කාරයන් දුකයි. සබ්බේ ධම්මා අනත්තාති මේ සියලු ධර්මයන් හේතු නිසා හටගත් මේ සියල්ල අනාත්මයි. මම මගේ මගේ ආත්මයයි කියලා මට ඕන විදිහට මගේ වසඟේ තියාගන්න බෑ මේ කිසි දෙයක්. ඒ නිසා අපි කොච්චර මේවා මම මගේ දේවල් මේ මගේ මගේ කියලා අල්ලන්න හැදුවත් ඒවා වෙනස් වෙනවා. ගෙවල් දොරවල් විනාශ වෙලා යනවා. ඉඩකඩම් සමහරලාවට ඒව කවුරු හරි හොරවපු හදාගෙන අයිති කරගන්න පුළුවන්. සමහර නඩු වලින් පරදීලා අනුන්ට අයිති වෙනවා. ගින්නෙන් විනාශ වෙනවා. සුළඟෙන් විනාශ වෙනවා. ජල ගැලීම් වලින් විනාශ වෙනවා. භූමි කම්පා වලින් විනාශ වෙනවා. ඊළඟ රජුරුවන්ට එක රැයෙන් ඔබේ වස්තුව රාජසන්තකලා අයිති කරගන්න පුළුවන්. මේ මගේ ගොඩනැගිලි මගේ ව්‍යාපාරෝ මොනවා කියවත් එක රැයෙන් මේවා සියල්ල අහිමි වෙන්න පුළුවන්. ඔබේ දරුවෝ ඔබ හිතන අනේ මේ අය මාව අතහැරලා යන්න එපා. හැමදාම මට මේ අයත් එක්ක මේ විදිහ ජීවිතයක් මෙහෙම ආදරෙන් සතුටින් මේ නෑදෑව දරුවෝ යාළුවෝ හිතවත්තු එක්ක මේ විදිහටම ඉන්න තියෙනවනම් අපි ඒ සිහින ගොඩනැග්ගුවට අපිත් අපි එක්ක ඉන්න සියලු දෙනාමත් මේ යන්නේ ඉපදෙමින් මැරෙමින් ඉපදෙමින් මැරෙමින් යන සංසාර ගමනක. සමහර වෙලාවට දෙමව්පියෝ ජීවතුන් අතර ඉන්න ඇද්දි දරුවෝ ඉස්සර වෙනවා මරණයට පත් වෙනවා. දරුවෝ ඉදිරියේ දෙමව්පියෝ මැරෙනවා. සහෝදරයෝ ඉදිරියේ සහෝදරිය මැරෙනවා. ස්වාමියා ඉදිරියේ බිරිඳ මැරෙනවා. බිරිඳ ඉදිරියේ ස්වාමියා මැරෙනවා. අපේ පවුලේ 10 දෙනෙක් කියන්නේ කවදා හෝ එතන මළගෙවල් 10ක් කාට කවදා කොතන කොයි මොහොතේ ඉස්සර වෙයිද අපි කවුරුත් දන්නේ. එතකොට මේ සිදුවීම් ඉදිරියේ දෙවියොත් තමන්ගේ දිව්‍ය සැප සම්පත් අහිමි වෙනකොට මේවා අතහැරෙනකොට ඒ තමන්ගේ විමානවල හිටපු දෙවිවරු දිව්‍යාංගනාව චුත වෙලා යනවා. තමන්ට ඕන විදිහට කිසි දෙයක් පවත්වන්න බෑ. දිව්‍ය සැප සම්පත් වේවා. පින්වතුනි බුදුරජාණන් වහන්සේ පෙන්නනවා මේක තියෙන්නේ පුබ්බ නිමිත්ත කියන සූත්‍රය. පුබ්බ නිමිත්ත සූත්‍රය තියෙන්නේ දෙවිවරුත් ඒ තමන්ගේ ආයුෂ ගෙවිලා අවසන් වෙනකොට ජරාවට පත්වීමක් තියෙනවා. එනමි වයසට ගිහිල්ලා ජරාවට පත්වීමක් දෙවියන් තුලත් තියෙනවා. ඒ දෙවියෝ ජරාවට පත් වෙනවා කියන්නේ මේ මිනිස්සුයෝ ජරාවට පත් වෙනවා වගේ එකක් නෙමෙයි. ඒක වෙනයි, ඒ ලක්ෂණ වෙනයි. බුදුරජාණන් වහන්සේ පෙන්නනවා දෙවියන් දිව්‍ය පින ඉවර වෙලා යනකොට දෙවියන්ගේ ජරාවට පත්වීම කියන්නේ ඒ අය පැලඳගෙන ඉන්න දිව්‍ය මල් මාලා පරවෙන්න පටන් ගන්නවා. දෙවියන්ගේ දිව්‍ය මල් මාලා පරවෙනවා. දිව්‍ය ශරීරවල දීප්තිමත් ආලෝකයේ විහිදිච්ච දිව්‍ය ශරීරවල දීප්තිය අඩු වෙලා යනවා, අවපැහැ වෙලා යනවා, දුර්වර්ණ වෙනවා ශරීර. දෙවියන්ගේ ශරීරවලින් දහඩිය වැකිරෙන්න පටන් ගන්නවා. මුළු ශරීරය පුරාම දහඩිය ගලන්න පටන් ගන්නවා කවදාවත් නැතුව. දිව්‍ය සලුපිලි බොහොම ලස්සනට තිබ්බ දිව්‍ය සලුපිලි කිලුටු වෙලා අපිරිසිදු වෙලා යනවා. අර විමානවල හිත්තලවන් නැතුව යනවා. අන්නේ ලකුණු පහළ වෙනකොට අනිත් දෙවිවරු දැනගන්නවා මෙයා දැන් ආවිෂ ඉවරයි. දැන් චුත වෙන්නයි මේ යන්නේ. එතකොට දෙවිවරු ඒ අය වට කරගෙන ඒ වගේ අර මරණාසන්න චුත වෙන්න ලං වෙන දේවතාවරුන්ට දෙවිවරු උපදෙස් දෙනවා කියනවා. ඔබ දැන්වත් මනුස්ස ලෝකෙට ගිහිල්ලා පිනක් කුසලයක් කරගෙන තිසරණී පිහිටලා ස්ථාවර වෙන්න. දිව්‍ය ලෝකේ මේ සැප සම්පත් වලට මුසපත් වෙලා හිටියා ධර්මාවබෝධ කරගත්තේ නැහැ. දැන් මනුස්ස ලෝකෙටවත් ගිහිලා ධර්මය අවබෝධ කරගන්න උත්සාහ ගන්න කියලා දෙවිවරු උපදෙස් දෙනවා කියන්නේ. එතකොට අපිට පේනවා එහෙනම් මිනිස්සෙක් වේවා දෙවියෙක් වේවා කාටත් දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් බ්‍රහ්ම ලෝකේ. ඒ බ්‍රහ්ම ලෝකේ නිත්‍ය තැනක් නෙමෙයි. කල්ප ගණන් සමහරු මහා කල්ප ගණන් බ්‍රහ්ම තලවල ජීවත් වෙනවා. හිතා ගන්න බෑ සමහර ආකාසානංචායතන විඥානංචායතන ආකින්චඤ්ඤායතන මේ නේව සංඥා නා සංඥායතන කියන අරූපී බ්‍රහ්ම තලවල ආවිෂ ධර්මී විස්තර කරන මහා කල්ප 20000යි මහා කල්ප 30000යි මහා කල්ප 40000යි ඒ වගේ දීර්ඝ ආවිෂ. හැබැයි කල්ප 20 30000 බඹතලයේ හිටියත්
ඒ පින ගෙවිල අවසන් වෙනකොට ආය එතනින් චුත වෙලා පහලට වැට සමල්ලන් නිරේ වැටෙන්න්න පුළුවන්. තිරිසල් ලෝකට වැටෙන්න්න පුළුව අකුසලයක් බලවත් වුණු. මේක තමයි මේ සංසාර ගමනි තියෙන භයානකකම. ඒ නිසා පිංගතුනේ හැම වෙලාවෙම අපි හිතන්න ඕන කාරණයක් තමයි මම ලිඩවෙන කෙනෙ. මම වයසට යන කෙනෙ. මම ජරාවට පත්වෙන ශරීරයක් ඇති කෙනෙ. මේ ප්‍රිය කරන දේවල් ප්‍රිය වස්තුූ මට යම් දවස කතහැල්ල දාලයන්න සිද්ධ වෙනවා. මේ දේවල් අපි අවබෝධයෙන් නිතර මෙනෙහි කරගෙන ජීවත්වෙනව නම් අපිට අනිත්‍යද අනිත්‍ය වෙලා යනකොට හිතහදාගන්න පුළුවන්. දුක්දේ දුකට අයිති වෙනකොට හිතහදාගන්න පුළුවන් මේක තමයි ජීවිතය ස්වභාවයක. අනාත්මදේ අනාත්ම වෙලා යනකොට හිතහදාගන්න පුළුවන්. හැබැයි මේක හිතල වටහාගෙන නුවණින් විමසලා නැති කෙනා අනිත්‍යදේ අනිත්‍ය වෙනකොට ඔළුවට ගහගන්නවා, පපුවට ගහගන්නවා, සිහි නැතුව වැටෙනවා, සමහරුන්ට පිස්සු හැදිලා නතර වෙයි. ඇයි අපිට මෙහෙම වුණේ කියලා අහන. ඇයි අපිටම මෙහෙම වෙන්නේ කියලා අහන. ඒ අය සමහරලාවට තමන්ට කරදරයක් එනකොට හිතන්නේ මේක තමන්ට විතරමයි වුණේ කියලා. පින්වතුනි ඔබ දවස ගානේ ලෝකෙ දිහා බලන්න. දවසකට කී දෙනෙක් ලෝකෙ මිය යනවද? කී දෙනෙකුට ප්‍රියයන් අහිමි වෙනවද? කී දෙනෙක් ලෙඩ ඉස්පිරිතාලවලට ගිහිල්ලා ඇවිදලා බලන්න. මේ ඉස්පිරිතාලවල වාට්ටුවල ලෙඩුත් පිරිලා. දැන් කෙනෙකුට සමහරවිට අපේ හිතම පිළිකාවක් හැදුනා, මොනවා හරි හොඳ කරගන්න බැරි ලෙඩක් හැදුනා, ශරීරේ මොනවා හරි එවැනි ලක්ෂණයක් මතුවුණා. සම්පූර්ණයෙන් මනසෙන් වැටෙනවා, ඇයි මටම මෙහෙම වුනේ? ඇයි මටම මෙහෙම වුනේ කියලා. ඔබ ගිහිල්ලා ඇවිදලා බැලුවනම් ඉස්පිරිතාලවල සිය දහස් ගණන් පිරිලා ඉන්න ලෙඩු. ඒ වගේම ලෙඩ හැදිලා, ඊටත් වඩා අන්තාසරණ රෝග හැදිලා, හොඳ කරන්න බැරි ලෙඩ රෝග හැදිලා. අන්න එතකොට තමන්ට වැටහෙනවා මේක මට විතරක් උරුම දෙයක් නෙමෙයි. මේ ලෝකෙ ඉපදුනානම් හැම කෙනෙක්ම වයසට යනවා, ඉපදුනානම් හැම කෙනෙක්ම ලෙඩ වෙනවා. පිංගතුනේ අපි ගමු මේ බුද්ධ ශාසනයේ සාරිපුත්ත මහරහතන් වහන්සේ ගැන. ඔබ දන්නවා සාරිපුත්ත මහරහතන් වහන්සේ ඒකා සංකේය කල්ප ලක්ෂයක් පාරමී පුරාගෙන ආපු කෙනෙක්, අග්‍රශ්‍රාවක තනතුරක් වෙනුයි. අගසව් තනතුරක් ලැබෙන්නේ අසංකේයකුත් කල්ප ලක්ෂයක් පාරමී පුරලා. සසරේ අසංකේයකුත් මහා කල්ප ලක්ෂයක් දාන සීල නෛෂ්ක්‍රම්‍ය ප්‍රඥා වීරිය කාන්ති සච්ච අදිඨාන මෛත්‍රී උපේක්ඛා කියන මේ සසර පින් කරලා පින් කරලා ඒ පාරමී බලයෙන් තමයි බුදුවරුන්ගෙන් විවරණ ලබාගෙන ඇවිල්ලා මේකේ අනාගතේ මේ බුද්ධ ශාසනයේ අග්‍රශ්‍රාවක තනතුරු ලබනවා කියලා විවරණ ගත්ත කෙනේ. එතකොට මෙහෙම ඇවිල්ලා සාරිපුත්ත හාමුදුරුවෝ එදා රූපසාරී බැමිණියගේ පුතෙක් හැටියට උපතිස්ස ගිහිනම් යාගේ යාළුව තමයි කෝලිත බොයි කතාව අහලා තියෙනවා. මේ සාරිපුත්ත හාමුදුරුවන්ට ගිහි කාලේ ඉඳන් පුංචි කාලේ ඉඳන් තිබුණා බඩේ අමාරුවක් තිබිච්ච බව ධර්මයේ සඳහන් වෙනවා. ගිහි කාලෙත් එහෙම පැවිදි වුණාට පස්සේ රහත් වුණා. අග්‍ර ශ්‍රාවකයන් වහන්සේ, ධර්ම සේනාධිපතින් වහන්සේ, බුදුරජාණන් වහන්සේගේ ධර්ම චක්‍රයේ ඒ විදිහටම පවත්වන්න පුළුවන් භික්ෂුන් වහන්සේලා අතර සාරිපුත්තයන් වහන්සේ අග්‍රයි. හැබැයි උන්වහන්සේ සමහර දවස්වලට බඩ අල්ලගෙන පුදුමාකාර වේදනාවකින් වැඩඉන්න. යම් සමහර වෙලාවට සමහර බෙහෙත්වලට දවසක් දෙකක් ටිකක් අඩු වෙනවා, යටපත් වෙනවා. සමහර ලෙඩ තියෙනවා පිංගතුනි, ඒවට කියන්නේ කර්මජ රෝග. ඒ කර්මජ රෝග සමහරලාවට කොච්චර වෛද්‍යවරු අපි හම්බෙන්න කියලා, මොනතරම් වෛද්‍යවරුන්ගෙන් බෙහෙත් බිව්වත්, සමහරු බෙහෙත් අවුරු ගන්න සිංහල බෙහෙත් බොනවා, ඉංග්‍රීසි බෙහෙත් බොනවා, තව කවුරු හරි කියනවා අන්න අතන හොඳයි එතනට යනවා, මෙන්න මෙතන හොඳයි එතනට යනවා කියන කියන මුළු ජීවිත කාලෙම බෙහෙත් ඖෂධ එක්ක ඉන්නවා. හැබැයි ලෙඩේ එහෙමමයි ආය ආයි මතුවෙනවා. කර්මජ රෝග, පෙර සසරේ කර්ම විපාක වලින් හැදෙන ලෙඩ රෝග තියෙනවා. ඒවා අපි විඳවලා ගෙවලා අවසන් කර යුතු දේවල් තියෙනවා. සාරිපුත්ත හාමුදුරන්ටත් මේ බඩේ අමාරුව කර්මජ රෝගයක් කියලා සඳහන් කරනවා. පෙර සසරේ කර්ම විපාකයක්. ධර්මයේ සඳහන් වෙනවා බොහෝ තැන්වල උන්වහන්සේට ওই බඩේ අමාරුව හැදිච්ච අවස්ථා ගැන බොහෝ දේශනාවල සඳහන් වෙනවා.
දවසක් මුගලන් මහරහතන් වහන්සේ සාරිපුත්ත හාමුදුරන්ගේ කුටියට වැඩියා. සාරිපුත්ත හාමුදුරු පුදුම වේදනාවකින් බඩ අල්ලගෙන පුදුමාකාර අමාරුවකින්, හැබැයි උන්වහන්සේ වේදනාව අනිත්‍ය මෙනෙහි කරමින්, ධර්මයේ මෙනෙහි කරමින්, මොකද උන්වහන්සේ කෙලෙස් ප්‍රහාණය කරපු කෙනෙක්. ඒ විඳීම මුල් කරගෙන තණ්හා උපදින්නේ නැහැ. ඒ වේදනාවේ ස්පර්ශයෙන් ඇතිවන අනිත්‍ය මෙනෙහි කරන, හැබැයි වේදනාව දැනෙනවා. ඒකත් එක්ක ගැටීමක් ඇති වෙන්නේ නැහැ. ඒ වේදනාව විඳිනවා. මුගලන් හාමුදුරුව ඇහුව සාරිපුත්තයන් වහන්සේ, ඔබවහන්සේට ගොඩාක් අමාරුයි වගේ. ඔබවහන්සේගේ වේදනාව එන්න එන්න වැඩි වෙන පාටයි. ඔබවහන්සේට විටින් විට ඔය අසනීපේ බඩේ අමාරු ඇති වෙනවනේ. සාරිපුත්තයන් වහන්සේ, ඔබවහන්සේට ගිහි කාලෙත් ඔය අසනීපේ තිබිලා තියෙනවද ඇහුව පුංචි කාලේ. එතකොට සාරිපුත්ත මහරහතන් වහන්සේ කියන මුගල්ලාන, මේක මගේ කර්මජ රෝගයක්. බොහෝ කාලයක් ඉඳන් විටින් විට මේ රෝගෙ මට ඇති වෙලා තියෙනවා. එතකොට ටික දවසක් හොඳට ඉන්න ආයි මතු වෙලා එනවා. ආයි ටික කාලයක් ගියාම ආයි බඩේ අමාරු වෙනවා. එතකොට මේ රෝගෙ විටින් විට මතු වෙනවා. ගිහි කාලේ gedara ඉන්නකොටත් ඔය ලෙඩේ පුංචි කාලෙත් මට ඔහොම තිබ්බා කියනවා. එතකොට මුගලන් හාමුදුරුව අහනවා, සාරිපුත්තය, ඔබ වහන්සේට ඒ කාලේ මොනවා හරි බෙහෙතක්, විශේෂ බෙහෙතක් ඔය ලෙඩේ අඩු වෙන්න ඔබ වහන්සේ ගත්තා කියලා මතකයක් තියෙනවද? එතකොට සාරිපුත්ත හාමුදුරුව කියනවා, ඒ කාලේ අම්මා රූපසාරී බැමිණිය ගිහි කාලේ ගෙදර ඉන්නකොට නම් මේ බඩේ අමාරුව හැදුනහම මෙන්න මේ කියන බෙහෙත් වර්ග ටික යොදලා කැඳක් හදනවා. බෙහෙත් කැඳක්. අන්නේ බෙහෙත් කැඳ බිව්වට පස්සේ නම් මේ බඩේ අමාරුව ගොඩක් අඩු වෙනවා කියෝ. දැන් මේ කතාබහ සාරිපුත්ත හාමුදුරුවත් එක්ක මුගලන් මහරහතන් වහන්සේ, සැරියුත් මහරහතන් වහන්සේ කතා වුණා. ඔය කතා වෙනකොට ඔතන හිටිය උක්ෂ දේවතාවේ, ඒ උක්ෂ දේවතාව මේ කතාව අහගෙන හිටිය. මුගලන් මහරහතන් වහන්සේ කියනවා, සාරිපුත්තයන් වහන්සේ, ඔබ වහන්සේ බොහෝ පින්වන්ත කෙනෙක්. ඔබ වහන්සේගේ පිනට ඔය බෙහෙත අපිට ලැබෙයි. දැන් ඕක අහගෙන හිටිය අර අමනුෂ්‍යයා, මේ උක්ෂ දේව මතක තියාගන්න, උක්ෂ දේවි කෙනෙක් වුණත් මොන දෙවි කෙනෙක් වුණත් දෙවිවරු ඔක්කොම සම්මාදිට්ඨික නෙමෙයි ලෝකේ. සම්මාදිට්ඨික දෙවිවරුත් ඉන්නවා, මිත්‍යා දෘෂ්ටික දෙවිවරුත් ඉන්නවා, ගැටුමට බර දෙවිවරු ඉන්නවා. ඒකනේ සුරාසුර යුද්ධ. දිව්‍ය ලෝකවල ගැටුම් ඇති වෙනවා, යුද්ධ ඇති වෙනවා. එතකොට මේ උක්ෂ දේවතාව මේක අහගෙන ඉඳලා කල්පනා කරා, මට පින් කරගන්න අවස්ථාව. මං කොහොම හරි හෙට ඔය පින්ඩපාතේ වඩිනකොට හෙට උදේම මේ කැඳ උන්වහන්සේට ලැබෙන විදිය ක්‍රමයක් යොදන්න ඕන කියලා. දැන් එදා රාත්‍රී ඉතින් කොහොම අමාරුවෙන් අර උන්වහන්සේ අර වේදනාව දරාගෙන වැඩ සිටියා. පහුවදා උදේ දැන් පින්ඩපාත යාගන්නත් අමාරු. මුගලන් හාමුදුරු කිව්වා, සාරිපුත්තයන් වහන්සේ, ඔබ වහන්සේ උමු වැඩ ඉන්න. ඔබ වහන්සේට තාම අසනීපයිනේ. මං පින්ඩපාත ගිහිලා ඔබ වහන්සේට ධාරි ටිකක් අරගෙන එන්නම්. හොඳයි කියලා දැන් සාරිපුත්ත හාමුදුරු වැඩ හිටියා. මුගලන් මහරහතන් වහන්සේ පින්ඩපාත වැඩිය. එහෙම වැඩම කරද්දී යන පළවෙනි ගෙදරින්ම පින්ඩපාත යනකොට අර කැඳේක හදලා, ස්වාමීනි, ඔබ වහන්සේට අද විශේෂ බෙහෙත් කැඳක් අපි ගෙදර හැදුවා කියලා පාත්‍රයට අර කැඳේක පූජා කරා. මුගලන් මහරහතන් වහන්සේට මතක් වුණා, ඊයේ රාත්‍රී අපි කතා කරපු සාරිපුත්තයන් වහන්සේගේ බඩේ අමාරුවට මේ ගන්න කැඳ නේද අද මේ හම්බුනේ. හරිම ආශ්චර්යයි. සාරිපුත්තයන් වහන්සේ මහා පින්වන්ත කෙනේ. උන්වහන්සේගේ පිනටමයි මේ කැඳේක නම් අද ලැබිලා තියෙන්නේ. කැඳ පාත්‍රය අරගෙන උන්වහන්සේ ඉක්මනට ආවා සාරිපුත්ත මහරහතන් වහන්සේ ගාවට. ආපහු ඇවිල්ලා කිව්වා, සාරිපුත්තයන් වහන්සේ, ඔබ වහන්සේ හරි පින්වත්යි. ඊයේ රාත්‍රී අපි කතා වුණා ඔබ වහන්සේගේ අසනීපෙට ඔබ වහන්සේගේ මෑණියන් හදලා පූජා කරපු මේ බෙහෙත් කැඳ ගැන. ඒ බෙහෙත් කැඳ අද පින්ඩපාත යනකොට ඒ විදිහටම සකස් කරලා ගිය පළවෙනි තැන පළවෙනි ගෙදරින්ම ලැබුණා. ස්වාමීන් ඉක්මනට මේ කැඳේක වළඳන්, ඔබ වහන්සේ සුවපත් වෙන්න මේ කැඳේක වළඳන්න කියෝ. සාරිපුත්ත මහරහතන් වහන්සේ මුගලන් හාමුදුරගේ පාත්‍රය අතට ගත්තා. හැබැයි පාත්‍රය අතට අරගෙන කැඳ එක වළඳන්න ලං කරලා ආයමත් උන්වහන්සේ හිතුවා, කොහොමද මේ කැඳ එක එහෙම ලැබුණේ? මොකද අපි මෙතන කාටවත් හදලා දෙන්න කීවේ නැහැ, කවුරුත් මෙතන හිටියෙත් නැහැ පේන්න. සාරිපුත්ත හාමුදුරුවයි මුගලන් මහරහතන් වහන්සේ විතරයි මේ සාකච්ඡාවේ යෙදුනේ දා එතන. කලින් දවසේ රාත්‍රී උන්වහන්සේ අදිෂ්ඨාන කරලා ප්‍රඥාවෙන් නුවණින් බැලුවා, කොහොමද මේ කැඳ එක ලැබුණේ? බලනකොට උන්වහන්සේ දැක්කා මේ කතාව අහගෙන ඉඳලා
උක්ෂ දේවතාවේ මේ දේවතාව ගිහිල්ලා අර ගෙදර කාන්තාවකට ආවේශ වෙනවා. ඒ ශරීරයට ඇතුල් වෙලා ඒ කැඳ හදවනවා, ඒ සකස් කරලා පූජා කරලා තියෙනවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ කැඳ පාත්‍රයේම බිමට හැලුවා, මුළු පාත්‍රයේම බිමට හැලුවා. උන්වහන්සේගේ අසනීපෙට බෙහෙතක් හැටියට ලැබිච්ච බෙහෙත් කැඳ උන්වහන්සේ අදිෂ්ඨාන කරන්නේ මේ කැඳ එක ආජීවයෙන් අපිරිසිදුයි, මේක පිරිසිදු කැඳක් නෙමෙයි, කෙනෙකුට හිංසා කරලා කෙනෙකුට පීඩා කරලා මේ අමනුෂ්‍ය කෙනෙකුට ශරීරයට ඇතුල් වෙලා මේ ඒ කෙනාට හිංසාවක් කරලා බය කරවල හදවපු කැඳක් මේක මං වළඳන්නේ කියලා කැඳ එක හිම හැලුවා. කැඳ ටික පොළොවට හැලුනේ යම්සේද ඒ කැඳ ටික හැලෙනවා සමගම උන්වහන්සේගේ රෝගයත් ඒ විදිහටම එහෙම යටපත් වෙලා කැඳ ටික හැලිලා අවසන් වෙනවා වගේම රෝගය එහෙම සුවපත් වුණා කියන මේ සීලේ තියෙන ආශ්චර්යය. උන්වහන්සේගේ අර තියෙන සත්‍යවාදී ගුණේ ආජීවයේ පිරිසිදු ගුණේ තියෙන ආශ්චර්යය ඒ සැනින් උන්වහන්සේ සුවපත් වුණා. ඊට පස්සේ ආයමත් ඔය රෝගේ වැළඳුනේ බොහෝ කාලයකට පස්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේ පිරිනිවන් පාන ආසන්න කාලෙ වෙනකොට මේ රෝගේ ආයමත් වුණා. සාරිපුත්ත හාමුදුරුවෝ පිරිනිවන් පෑවේ අපේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන හරියටම අවුරුද්දකට කලින් සාරිපුත්ත හාමුදුරුවෝ පිරිනිවන් පාන. දවසක් සාරිපුත්ත මහරහතන් වහන්සේ භාවනා කරනකොට දැක්කා උන්වහන්සේගේ ආයුෂ ගෙවිලා ඉවරයි. පිරිනිවන් පාන දවස හරි දැන් ලඟ වෙනවා. කොහෙද මං පිරිනිවන් පාන්නේ කියලා උන්වහන්සේ දිවසින් බැලුවා. උන්වහන්සේ බැලුවා උන්වහන්සේගේ මෑණියන් දිහා. ඒ වෙනකොට දරුව කීප දෙනෙක් සාරිපුත්ත හාමුදුරුවෝ තමයි වැඩිමහල් කෙනා. ඊළඟට උපසේන මහරහතන් වහන්සේ, චුන්ද මහරහතන් වහන්සේ, කදිරවණී රේවත මහරහතන් වහන්සේ මල්ලිලා ටික. නංගිල තුන් දෙනෙක් හිටියා, චාලා, උපචාලා, සිසු උපචාලා. මේ ඔක්කොම රහත් වුණා. හැමෝම පැවිදි වෙලා රහත් වුණා. සාරිපුත්ත හාමුදුරුවෝගේ පාර ගිහිල්ලා අර සහෝදරයෝ සහෝදරිය ඔක්කොම ගෙදරින් පැනලා ගිහිල්ලා කොහොම හරි පැවිදි වෙලා එයා රහත් වුණා. හැබැයි අම්මා මිත්‍යා දෘෂ්ටිකයි. සාරිපුත්ත හාමුදුරුවන්ගේ අම්මා විශ්වාස කරගෙන හිටියේ බුදුහාමුදුරුවන්වත් තුනුරුවන්වත් නෙමෙයි, මහා බ්‍රහ්ම දේවියන්ව තමයි අදහන්නේ. මේ රූපසාරී බැමිණිය හිතාගෙන ඉන්නේ මහා බ්‍රහ්මයා තමයි ශ්‍රේෂ්ඨ, මහා බ්‍රහ්මයා ළඟ උපදින එක තමයි උතුම්ම දේ කියලා මහා බ්‍රහ්මයා තමයි අදහගෙන හිටියේ. සාරිපුත්ත හාමුදුරුව කල්පනා කරා අනිත් සහෝදරවරු ඒ අයත් සමහර දෙනෙක් ධර්මය අවබෝධ කරගෙන ඔක්කොම රහත් වෙලා ඒ අය පිරිනිවන් පානවා වෙන වෙනම. සාරිපුත්ත හාමුදුරුවොත් පිරිනිවන් පෑවොත් අම්මා තාම මිත්‍යා දෘෂ්ටිකයි. ඒ නිසා කොහොම හරි අන්තිම වෙලාවේ පිරිනිවන් පාන්න ගෙදරට වැඩම කරලා මේ මෑණියන්ව තිසරණී පිහිටෝල ධර්මය අවබෝධ කරවල පිරිනිවන් පානවා කියලා අදිෂ්ඨාන කරගෙන බුදුරජාණන් වහන්සේ ළඟට ගිහින් වන්දනා කරලා කිව්වා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මට පිරිනිවන් පාන්න දින ලඟ වෙනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මට පිරිනිවන් පාන්න අවසර දෙන සේක්වා කියලා. බුදුරජාණන් වහන්සේ අහනවා, සාරිපුත්ත ඔබ කොහෙද පිරිනිවන් පාන්නේ? ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මම නිවසට රජගහ නුවර නාලන්දාවේ මගේ නිවසට වැඩම කරනවා. මෑණියන්ට ධර්මයේ දේශනා කළ මෑණියන්වත් ධර්මයේ පිහිටවල නිවසේ පිරිනිවන් පාන. බුදුරජාණන් වහන්සේ අනෝ සාරිපුත් ඔබ තනියමද මේ ගමන වඩින්නේ? නෑ ස්වාමීනි, මගේ සහෝදර වෙච්ච චුන්ද මහරහතන් වහන්සේ 500ක් ශිෂ්‍ය භික්ෂූන් වහන්සේලාත් මේ ගමනට මා සමග එකතු වෙලා ඉන්නවා. බුදුරජාණන් වහන්සේ සාරිපුත්ත සංඝයා රැස් කරලා සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ගුණ බොහෝ වර්ණනා කරන්නට යෙදුණා. මහණෙනි, මේ සාරිපුත්තයන් වහන්සේ ධර්ම සේනාධිපතින් වහන්සේ තථාගතයන් වහන්සේගේ ධර්ම චක්‍රය ඒ විදිහටම පවත්වන භික්ෂූන් වහන්සේලා අතරින් සාරිපුත්තයන් වහන්සේම අග්‍රයි කියව. බුදුරජාණන් වහන්සේ දේශනා කරන මහණෙනි, සාරිපුත්ත යම් ප්‍රදේශයක යම් දිසාවක වැඩ ඉන්නවා නම් තථාගත බුදුරජාණන් වහන්සේට ඒ දිසාවේ ඉන්න සංඝ පිරිස දිහා බුදු ඇස යොමු කරලා විශේෂයෙන් ඒ අය ගැන හොයන්න දෙයක් නැහැ කියලා. සාරිපුත්තයන් වහන්සේ අම්මා කෙනෙක් වගේ සියලු සංඝයාට පිහිට වෙන කෙනෙක් කියලා සාරිපුත්ත හාමුදුරන්ගේ ගුණ වර්ණනා කරලා කියනවා. මහණෙනි, සාරිපුත්තයන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ අඩක්ම පාළුවට ගියා වගේ දැනේ කියනවා.
කියලා සාරිපුත්ත හාමුදුරන්ගේ ගුණ කියලා බුදුරජාණන් වහන්සේ අවසර දීලා කියනවා මහණෙනි සාරිපුත්තයන් වහන්සේ පිරිනිවන් පාන්න යන ගමනේ සංඝයා පෙර ගමන් යන්න කීවා මගට යනකම් නගරේ දොරටුව ළඟට යනකම් සාරිපුත්ත හාමුදුරු සමග පෙර ගමන් යන්න කිව්වා බුදුරජාණන් වහන්සේකින් අවසරගෙන උන්වහන්සේ වටේට තුන් වතාවක් ප්‍රදක්ෂිනා කරලා බුදුගුණ කිය කිය සාරිපුත්ත හාමුදුරු වන්දනා කරා. පස්සෙන් පස්සට වැඳගෙන බුදුරජාණන් වහන්සේ නොපෙනෙන තෙක් පසුපසට වැඩම කරා. එතනින් අවසරගෙන පිටත් වෙලා සංඝයා උන්වහන්සේ සමග නගරේ දොරටුව ළඟට යනකම් ආවා. අන්න එතනදී සංඝයාගෙනුත් අවසර අරගෙන චුන්ද මහරහතන් වහන්සේ කියන්නේ සාරිපුත්ත හාමුදුරුගේ මල්ලි සහෝදරය. තවත් 500ක් ශිෂ්‍ය භික්ෂූන් වහන්සේලා සමග නාලන්දාවේ නිවසට වැඩියා. හැබැයි ඉස්සෙල්ලාම ගෙදරට ගියෙත් නැහැ. මොකද තාම අම්මා බැන බැනා ඉන්නේ. මේ මගේ දරුවෝ ඔක්කොම ගිහිල්ලා පැවිදි කරගත්තා කියලා තුනුරුවන්ටම බැන බැනා ඉන්නේ. ඒ වෙලාවේ චුන්ද මහරහතන් වහන්සේ ඒ අසලට වැඩම කළ පණවිඩයක් ඇරියා. සාරිපුත්තයන් වහන්සේ චුන්ද මහරහතන් වහන්සේ සමග මේ පිරිසත් එක්ක ඇවිල්ලා ඉන්නවා නිවස අසලට. හැබැයි අම්මා හිතුවේ මං හිතුවා ඉතින් කවදාහරි ආපහු එයි කියලා. හිතුවේ දැන් ඇවිල්ලා දැන් ආයි ගෙදර ඉන්න ඇවිල්ලා දැන් සිවුරු ඇල්ලලා ගෙදර අර දීපල වස්තුව බලාගෙන ඉඳි. ඒ වගේ අදහසක් තමයි මේ අම්මට ඇති වුණේ. ගෙදරට එන්න අවසර දුන්නා. සාරිපුත්ත හාමුදුරන්ගේ ගිහි කාලේ උන්වහන්සේගේ කාමරේම සූදානම් කරලා දුන්නා. එදා සාරිපුත්ත හාමුදුරුවෝ හැබැයි අම්මා නෙමේ සාරිපුත්ත හාමුදුරුවෝ දැන් චුන්ද හාමුදුරුවෝ සංඝයා නිවසට වැඩියට මේ අම්මා තමන්ගේ කාමරේ බොහොම මාන්නෙන් ඉන්න උජාරුවේ. මං යන්නේ මම මොකටද මගේ පුතෙක්නේ මම මොකටද එහෙම කියලා මාන්නෙත් එක්ක මේ අම්මා බොහොම මාන්නක්කාර විදියට හිටියා. ඉතින් එදා රාත්‍රී වෙනකොට සාරිපුත්ත මහරහතන් වහන්සේගේ බඩේ අමාරුව ආයෙමත් උස්සන්න වුණා. මේ බඩේ අමාරුව එන්න එන්න වැඩි වෙනවා. ලේ සමග බඩේ ලියනවා ලේ වමන යනවා. පඩික්කම් පිරෙන්න ලේ අයින් කරා කියන චුන්ද හාමුදුරු. දැන් සාරිපුත්ත හාමුදුරු අසනීපෙන් කියලා අම්මා දැනගත්තා. හැබැයි ඒත් ටිකක් මාන්නයි. යන්නද නැද්ද? ඔහොම හිත හිත ඉන්නවා. ඔය අතරේ රාත්‍රී සතර දිසාවෙන් විශාල දිව්‍යමය ආලෝකයන් හතරක් සාරිපුත්ත හාමුදුරන්ගේ කුටියට ඇතුල් වුණා. මේ ආලෝක හතරම අර අම්මා දැක්ක පුදුම ආලෝක හතරක්නේ සාරිපුත්තයන් වහන්සේගේ කුටියට. ඒ ආවේ සතර වරක් දෙවියන්. සාරිපුත්ත මහරහතන් වහන්සේට වන්දනා කරලා කියනවා ස්වාමීනි ඔබ වහන්සේට උපස්ථාන කරන්න අපිට අවසර දෙන්න. සාරිපුත්ත හාමුදුරුවෝ කියනවා සතර වරන් දෙවියනි මේ මට උපස්ථාන කරන්න මේ චුන්ද ස්වාමීන් වහන්සේ වැඩ ඉන්නවා. මේ 500ක් මගේ ශිෂ්‍ය භික්ෂූන් වහන්සේලා ඉන්නවා. ඒ නිසා දෙවිවරුන්ගේ උපස්ථාන මට දැන් අවශ්‍ය නැතේ කියලා. ඒ වෙලාවේ සතර වරන් දෙවියන්ට අනුශාසනාවක් කරා. සතර වරන් දෙවියන් සාරිපුත්ත මහරහතන් වහන්සේට වන්දනා කරලා නොපෙනී ගියා. පිටත් වෙලා ගියා. අර අම්මා මේට මේක ඈත ඉඳන් බලාගෙන ඉඳලා භික්ෂුන් වහන්සේලාගෙන් අහනවා මොකක්ද අර ආලෝකයක් ආවේ අර හතර පැත්තේ. එතකොට මේ භික්ෂුන් වහන්සේලා කියනවා සාරිපුත්තයන් වහන්සේට උපස්ථාන කරන්න සතර වරන් දෙවියන් හතර දෙනා හතර දිසාවෙන්ම ආවේ සාරිපුත්ත හාමුදුරන්ට උපස්ථාන කරන්න. අන්න අර අම්මගේ මාන්නේ චුට්ටක් බිඳුණා. මගේ පුතාට උපස්ථාන කරන්න සතර වරන් දෙවියනුත් එනවා. අන්න මාන්නේ ටිකක් බිඳුණා. ඒත් තව මාන්න අධිකයි. ඔය වෙලාවේ දැන් රාත්‍රී වෙනකොට මැදියම් යාමේ වෙනකොට සාරිපුත්ත හාමුදුරන්ගේ අසනීපේ තවත් වැඩි වෙනවා. විශාල දීප්තිමත් ආලෝකයක් මවාගෙන ඊට වඩා ප්‍රභාස්වර ආලෝකයකින් දේවතාවේ සාරිපුත්තයන් වහන්සේගේ කුටිය මුළු ගේම ආලෝකමත් කරගෙන කුටියට ඇතුල් වුණා. වන්දනා කළා කියන ස්වාමීනි මම දෙදෙව්ලොවට අධිපති සක්‍ර දෙවියන්. ඔබ වහන්සේ මට අවසර දෙන සේක්වා ඔබ වහන්සේට අපෝපස්ථාන කරන්න මේ මොහොතේ. සාරිපුත්ත මහරහතන් වහන්සේ කියනවා සක්‍ර දෙවියනි මට උපස්ථාන කරන්න මේ සංඝයා ඉන්නවා. ඒ නිසා සක්‍ර දෙවියන්ගේ උපස්ථාන මට දැන් අවශ්‍ය නැත. මේ සංඝයා මට උපස්ථාන කරනවා. ඉතින් සක්‍ර දෙවියන් සාරිපුත්ත හාමුදුරන්ට වන්දනා කරලා සතුටු සාමීචයෙන් ධර්ම කතාවේ දීලා වන්දනා කරලා නොපෙනී ගිය ආලෝකේ පිට වෙලා ගියා. දැන් අර අම්මා මේ ආලෝකයක් බලාගෙන ඉඳලා භික්ෂුන් වහන්සේලාගේ විමසලා අහනවා
අර දැන් විශාල ආලෝකයක් ඇතුල් වුණේ ඒ මොකද්ද කියලා හෝ භික්ෂුන් වහන්සේලා කියනවා ඒ මේ දෙදෙව්ලොවට අධිපති ශක්‍ර දේවේන්ද්‍රයා සාරිපුත්ත මහරහතන් වහන්සේට උපස්ථාන කරන්න අවසර ඉල්ලගෙන ආවේ. සාරිපුත්තයන් වහන්සේ උපස්ථාන ප්‍රතික්ෂේප කරා, සංඝයා උපස්ථාන කරනවා. අර අම්මගේ මාණ්ඩ තවත් ටිකක් බිඳුණා. මගේ පුතාට උපස්ථාන කරන්න ශක්‍ර දෙවියොත් එනවා. අන්න මාණ්ඩ තව ටිකක් බිඳුණා. එතකොට බලන්න මේ මාණ්ඩ කියන එක කෙනෙකුට ධර්ම අවබෝධය කරගන්න කොච්චර බාධා වෙනවද කියලා. ඒකට ධර්මයේ කියන්නේ තම්බ කියලා, දැඩි ගතිය. සමහර වෙන්නේ නැ මම නම් පිළිගන්න කවුරු කිව්වත් මං එහෙම නැමෙන්. අන්න ඒ වගේ දැඩි ගතිය තියෙන සමහරවල්. ඒ දැඩි ගතිය මාන්නේ විදිච්ච තැන තමයි එයාට ධර්ම අවබෝධයට මනස සකස් වෙන්නේ. දැන් ශක්‍රදේවිය ඇවිල්ලා ගියත් ඒත් මේ අම්මගේ හිත පැහැදුනා. ඒත් මාන්නියත් එක්ක තවත් යනවද නැද්ද, මං උන්වහන්සේ ළඟට යනවද නැද්ද කියලා දැන් තමන්ගේ කාමරේට වෙලා හිත හිතා මාන්නෙන් ඉන්නවා. මහා රාත්‍රී සුදුම සුදු පාට, ඉතාම දීප්තිමත් ආලෝකයක්. මුළු පළාතම ආලෝකමත් කරගෙන ඇවිල්ලා සාරිපුත්ත මහරහතන් වහන්සේගේ කුටියට ඇතුළු වුණා. මුළු ගේම ආලෝකමත් වෙලා ගියා ඒ ආලෝකෙන්. ඒ ආවේ මහා බ්‍රහ්ම දෙවියන්, බඹලොවට අධිපති මහා බ්‍රහ්ම දෙවියන්. සාරිපුත්ත මහරහතන් වහන්සේට වන්දනා කරලා උන්වහන්සේගෙන් උපස්ථාන කරන්න අවසර ඉල්ලුවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ කියනවා, බ්‍රහ්ම දෙවියනි, මේ මට උපස්ථාන කරන්න චුන්ද මහරහතන් වහන්සේ ඇතුළු සංඝයා වැඩ ඉන්නවා. ඒ නිසා මහා බ්‍රහ්ම දෙවියන්ගේ උපස්ථාන මට මේ මොහොතේ අවශ්‍ය නැහැ. සතුටු සාමීචීන් කතාවේදීලා සාරිපුත්ත හාමුදුරන්ගේ අනුශාසනාව ශ්‍රවණය කරලා වන්දනා කරලා නොපෙනී ගියා සාරිපුත්ත හාමුදුරන්ට වැඳගෙන. අර අම්මා ඒ වෙලාවේ ඇහුවා, කවුද දැන් අරාවේ දීප්තිමත් ආලෝකයක්, ඒ කවුද කියලා. ඒ වෙලේ කිව්වා, ඒ ආවේ මහා බ්‍රහ්ම දෙවියෝ. අන්න මාන්නේ හොඳටම වැටිච්ච. මොකද මේ අම්මා අදහන්නේ මහා බ්‍රහ්ම දෙවියෝ. සාරිපුත්ත හාමුදුරන්ගේ මෑණියන් විශ්වාස කරගෙන හිටියේ මහා බ්‍රහ්මයා තමයි උතුම්ම කෙනා කියලා. බැලින්නම් තමන්ගේ පුතාට උපස්ථාන කරන්න මහා බ්‍රහ්ම දෙවියොත් එනවා. අන්න ඒ වෙලාවේ මාන්නේ හොඳටම බිඳුණා. භික්ෂුන් වහන්සේලාට දැනුම් දුන්න සාරිපුත්තයන් වහන්සේ මුණ ගැහෙන්න කැමති, බලන්න කැමති. චුන්ද මහරහතන් වහන්සේ ඇතුළු සංඝයා මෑණියන්ව සාරිපුත්ත හාමුදුරන්ගේ කුටියට වඩම්මගෙන ආවා කාමරයට. සාරිපුත්ත මහරහතන් වහන්සේ දහම් දෙසුවා. ඒ බණහල අවසාන මොහොතේ මේ මෑණියෝ ධර්ම අවබෝධය ලැබලා සෝවාන් ඵලයට පත් වෙනවා. බලන්න අන්තිම මොහොතේ ඒ මෑණියෝ උතුම් සෝවාන් ඵලයට පත් වුණා. ඊට පස්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේ මෑණියන්ට ධර්මයෙන් අවවාද අනුශාසනා කරලා චුන්ද හාමුදුරන්ට කියනවා, දැන් මෑණියන්ව කාමරෙන් එළියට එක් කරගෙන යන්න. සංඝයා රැස් කරා. සංඝයාට ධර්මයෙන් අවවාද අනුශාසනා කරලා කියනවා, මහන් ආශ්මතුනි, මෙපමණ කාලයක් ඔබ වහන්සේලාව මං ඇසුරු කරා. මගේ සිතෙන් කයින් වචනෙන් ඔබ වහන්සේලාට යම් වරදක්, යම් සිත්‍රිදීමක්, යම් අපහසුතාවයක් යම් දවසක හෝ ඇති වුණා නම් ඔබ වහන්සේලා මට සමාව ඉන්න කියනවා. බලන්න මේ සාරිපුත්තයන් වහන්සේගේ නිහතමානීකම. සාරිපුත්ත මහරහතන් වහන්සේ ගැන ධර්මයේ සඳහන් වෙන්නේ උන්වහන්සේ පාපිස්සක් වගේ කියනවා. සාරිපුත්තයන් වහන්සේ උපමා කරන්න. දැන් ඔබ දන්නවා පාපිස්ස මිනිස්සු කකුල් පිහගෙන යන දෙයක්. එතකොට සාරිපුත්තයන් වහන්සේගේ නිහතමානීකම උපමා කරන්න උන්වහන්සේ පාපිස්සක් වගේ, උන්වහන්සේ කිසිවක් නොදන්න කෙනෙක් වගේ. මේ ප්‍රඥාවන්තයන්ගෙන් අග්‍ර ධර්ම සේනාධිපතීන් වහන්සේ කිසිවක් නොදන්න කෙනෙක් වගේ නිහතමානී ජීවිතයක් උන්වහන්සේ ගත කරේ. භික්ෂුන් වහන්සේලා කියනවා, අනේ ස්වාමීනි, ඔබ වහන්සේ වගේ උතුම් කෙනෙක් ඇසුරේ ඉන්න ලැබීම අපිට භාග්‍යයක්මයි. මේ ඇසුරු කරපු කාලය තුළ ඔබ වහන්සේට අපගෙන් යම් වරදක්, අඩුපාඩුවක්, යම් සිත් ඇවුලා, ඔබ වහන්සේට යම් අපහසුතාවයක් අපේ ජීවිත කාලේ අපි අතින් වුණා නම් අපට සමාවන සේක්වා. සාරිපුත්ත හාමුදුරුවෝ මේ සියලු දෙනාට ධර්මයෙන් අවවාද අනුශාසනා කරලා උන්වහන්සේ සිවුර ඒකාස කළ පොරෝගෙන සිංහසෙයියාවෙන් සැතපිලා පළවෙනි ධ්‍යානයට, දෙවෙනි ධ්‍යානයට, තුන්වෙනි ධ්‍යානයට, හතරවෙනි ධ්‍යානයට සමවැදිලා ආකාසානංචායතන, විඤ්ඤාණංචායතන, ආකින්චඤ්ඤායතන, නීව සංඥානා සංඥායතන කියන අරූප ධ්‍යානයන්ට සමවැදිලා
නිරෝධ සමාපත්තියට සමවැදුනා. ඒ සමාපත්තිය අඩු කරගෙන ආයි පළවෙනි ධ්‍යානෙටම ඇවිල්ලා පළවෙනි ධ්‍යානෙන් දෙවෙනි ධ්‍යානෙට දෙවෙනි ධ්‍යානෙන් තුන්වෙනි ධ්‍යානෙට තුන්වෙනි ධ්‍යානෙන් හතරවෙනි ධ්‍යානෙට සමවැදිලා හතරවෙනි ධ්‍යානෙන් නැගී සිටිනවා සමගම සාරිපුත්ත මහරහතන් වහන්සේ පිරිනිවන් පාවදාලා. දැන් බලන්න මේ බුද්ධ ශාසනයේ ධර්ම සේනාධිපතින් වහන්සේ අසංඛේයකොත් කල්ප ලක්ෂයක් පාරමී පුරපු සාරිපුත්තයන් වහන්සේ ලෙඩ වුණා. උන්වහන්සේත් ගිලන් වුණා. උන්වහන්සේට මාරාන්තික බඩේ අමාරුවක් මුළු ජීවිත කාලෙම විටින් විට ඇති වුණා. උන්වහන්සේ පිරිනිවන් පානකොට ලේ සමග බඩේලිය ගියා ලේ වමනය. එහෙනම් අපිට පේනවා පැවිදි වුණත් ගිහි වුණත් පොහොසතෙක් වුණත් දුප්පතෙක් වුණත් කුලවතෙක් වුණත් කුලහීනෙක් වුණත් මාර්ගඵල ලැබුවත් නැතත් පුතඥයෙක් වුණත් අපි කවුරුත් දරාගෙන ඉන්නේ ලෙඩ වෙන ශරීරය, වයසට යන ශරීරය, ජරාවට පත් වෙන ශරීරය. දැන් බලන්න ධර්මයේ කොච්චර තියනවද කියලා. මහා කාශ්‍යප මහරහතන් වහන්සේ ලෙඩ වුණා. මේ බුද්ධ ශාසනයේ තතිය ශ්‍රාවකයන් වහන්සේ බුදුරජාණන් වහන්සේ බොජ්ජංග ධර්ම සිහි කරාට පස්සේ ඒ බොජ්ජංග තුල හිත පිහිටද්දි රෝගී ඒ මොහොතට යටපත් වෙනවා. මහා කස්සපත්තේර බොජ්ජංගේ මුගලම් මහරහතන් වහන්සේ ඉරිදිමතුන් අතර අග්‍රම කෙනා උන්වහන්සේට ලෙඩ වෙනවා. ඒ වෙලාවෙත් මුගලම් හාමුදුරන්ට බොජ්ජංග පිරිත දේශනා කරද්දී ඒ බොජ්ජංග කියන්නේ තමන් වඩපු ගුණධර්ම. ඒ ගුණධර්ම තුල හිත පිහිටනකොට කුසල් බලවත් වුණා. අර රෝගී යටපත් වෙලා ගියා. අපිට බොජ්ජංග ධර්ම ගැන පිරිත් පොතේ ওই දේශනා අහු වෙනවා. මහා මොග්ගල්ලානත් තේර බොජ්ජංගේ, මහා කස්සපත් තේර බොජ්ජංගේ. පින්ගතුනි බුදුරජාණන් වහන්සේ පවා ගිලන් වෙච්ච අවස්ථා තියෙනවා. අපේ බුදුරජාණන් වහන්සේටත් මහාරාන්තික බඩේ අමාරුවක් වැළඳෙන අවස්ථා කීපයකදී උන්වහන්සේට කොන්දේ අමාරුවක් විටින් විට බලවත් වෙනවා. හිසේ කැක්කුමක් තිබිච්ච බව ධර්මයේ සඳහන් වෙනවා. අපේ බුදුරජාණන් වහන්සේ අවසාන වස් කාලේ බේලුව ගමේ වැඩ ඉන්නකොට මාරාන්තික බඩේ අමාරුවක් වැළදෙනවා. උන්වහන්සේට මේ වේදනාව කොච්චර වේදනාව බලවත්ද කියන්නේ බුදුරජාණන් වහන්සේම කල්පනා කරනවා. සංඝයාට දැනුන් නොදී පිරිනිවන් පාන එක සුදුසු නෑ. අතීත බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවේ කොයි විදිහටද? ඒ වෙලාවේ අතීත බුදුරු පිරිනිවන් පාපු ආකාරي බුදුවැසින් බලලා අදිෂ්ඨාන කරා ඡන්ද චිත්ත විරිය වීමංසා කියන සතර ඉරුදිපාද බලෙන් අදිෂ්ඨානයක් කරගත්තා. ආයු සංස්කාර. එතනින් රෝගී ටිකක් යටපත් වුණා මේ මොහොතේ. හැබැයි ඔබ දන්නවා ආයිමත් අර චුන්ද සූකරිකකේ දානි වැළඳුවට පස්සේ මේ රෝගී ආයි අවිස්සුණා. උස්සන්න වුණා. අපේ බුදුහාමුදුරු පිරිනිවන් පාන්න වඩින ගමන ඔබ අහලා ඇති. ලේත් සමග බඩේ ලියන. ධර්මයේ සඳහන් වෙන්නේ ලෝහිත පක්ඛන්දිකා රෝගී. ලේත් සමග බඩේ ලිය ගියා. එහෙනම් බඩවැල්වල තුවාල තියෙන්න ඕනේ. බුදුරජාණන් මේ බුදු කෙනෙක් සාරා සංකේය කල්ප ලක්ෂයක් පාරමී පුරලා බුදු වෙන ආත්මේ අවුරුදු 6කට ආසන්න කාලයක් දුෂ්කර ක්‍රියා කරලා ලෝතුරා සම්මා සම්බුද්ධත්වයට පත් වෙච්ච ඔබ මම සරණ ගිය අපේ බුදුරජාණන් වහන්සේට ලෙඩ වුණා නම් අපි යන කවර කතාවද? ඒ නිසා හැම වෙලාවෙම හිතන්න මම දරාගෙන ඉන්නේ ලෙඩ වෙන ශරීරය. මම පරිහරණය කරන්නේ ජරාවට පත් වෙන කය, වයසට යන ශරීරය. කවදා කොතන කොයි මොහොතේ හෝ මේ ශරීරය අතහැරලා මට යන්න සිද්ධ වෙනවා කියලා හැම වෙලාවෙම නුවණින් විමසමින් මේ කය පරිහරණය කරන්න. පින්වතුනි ඔබ දන්නවා ගිරිමානන්ද ස්වාමින් වහන්සේ. අද අපි ගිරිමානන්ද මේ පිරිත් පොතේ තියෙනවා මේ දේශනා. උන්වහන්සේ ලෙඩ වුණා, ගිලන් වුණා. බුදුරජාණන් වහන්සේ බොජ්ජංග ධර්ම ගැන ගිරිමානන්ද ස්වාමින් වහන්සේට ඒ වෙලාවේ දස සංඥා ගැන විස්තර කරලා ආනන්ද හාමුදුරන්ට කිව්වේ, ආනන්ද ගිරිමානන්ද භික්ෂුවට ගිහිල්ලා මෙන්න මේ දස සංඥා ගැන කියන්න කියලා. අනිත්‍ය සංඥා, අනත්ත් සංඥා, ආදීනව සංඥා, පහාන සංඥා, විරාග සංඥා, නිරෝධ සංඥා, සබ්බලෝකේ අනපිරත සංඥා, සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා, ආනාපාන සති, මෙන්න මේ භාවනා 10ක් කියලා දුන්නා. ඒ භාවනා 10ම උන්වහන්සේ වඩපු කෙනෙක්. ඒ නිසා ආනන්ද හාමුදුරුවෝ මේ භාවනා ගැන කියනකොට ඒ තුල හිත පිහිටලා ඒ මොහොතේ උන්වහන්සේ සුවපත් වෙනවා. එහෙමනම් අපිට පේනවා මේ බොජ්ජංග පිරිත
ඊළඟට දස සංඥා ගැන සඳහන් වෙන ගිරිමානන්ද සූත්‍ර වගේ දේශනාවල යම් පමණකට ඔබට ලෙඩක් රෝගයක් යම් කර වේදනාවක් ඇති වුණාම ඔබ වඩපු ගුණධර්ම සිහි කරලා ඒ ගුණධර්ම තුල හිත පිහිටවනකොට ඒ පින බලවත් වෙලා යම් ප්‍රමාණයකට රෝගී යටපත් වීමක් වෙනවා. හැබැයි මතක තියාගන්න අපිට සදාකාලිකව මේ ලෙඩක් නැතුව ඉපදිලා ඉන්න පුළුවන් ක්‍රමයක් ලෝකේ නැහැ. එහෙමනම් ඒක ධර්මයේ නෙමෙයි. ඔබ දන්නවා බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගත්තේ ආර්ය සත්‍යය, චතුරාර්ය සත්‍යය. ඒ ආර්ය සත්‍යයේ පළවෙනි ආර්ය සත්‍යය තමයි ජාතිපි දුක්ඛං ඉපදීම දුකක්. ඉපදුනා නම් ඒ කාන්තින් ලෙඩ වෙනවා, ලෙඩවීම දුකක්. ඒක ආර්ය සත්‍යයක්. එහෙනම් අපිට ආර්ය සත්‍ය වෙනස් කරන්න බෑ. ලෙඩ වෙනවා. අපි දරාගෙන ඉන්නේ ලෙඩ වෙන ශරීරය. වයසට යනවා. ඒක ආර්ය සත්‍යයක්. දුක්ඛාර්ය සත්‍යයට අයිති දෙයක්. උපන්නා වූ සෑම සත්‍යයක් වයසට යනවා. මරණේ මරණම්පි දුක්ඛං. ඒකත් දුකට අයිති, දුක්ඛාර්ය සත්‍යයට අයිති දෙයක්. පිය විප්පයෝගෝ දුක්ඛෝ, ප්‍රියංගේ වෙන්වීම දුකක්. ඒකත් ආර්ය සත්‍යයක්. අප්පීහි සම්පයෝගෝ දුක්ඛෝ, ඒකත් ආර්ය සත්‍යයක්. තරහකාරයෝ, හතුරෝ, ඉරිසියා කර්මී ජීවිත කාලෙම අපිට මුණ ගැහෙන්න පුළුවන්. ආර්ය සත්‍යයක්. යම් පිච්චන් නෙලබෙති තම්පි දුක. යමක් කැමති දේ, කැමති දේවල් අපිට ලැබෙන්නේ නැහැ. මගේ දේවල් මෙසේ වේවා, මෙසේ නොවේවා, අනේ මෙහෙම වෙන්න එපා, ඇයි අපිටම මෙහෙම වෙන්නේ, අපි එහෙම හිතුවා කියලා අපිට ඕන විදිහට ලබන්න බෑ. අන්න ඒ නිසා මේ වෙලාවේ මේ අවබෝධය තුලින් ලෝකෙ දිහා බලන්න පුරුදු වෙන්න. අන්න ඒ නිසායි පින්වතුනි ඔබට මේ කාරණේ අද විශේෂයෙන් සිහිපත් කරලා පෙන්නුවේ. අපි කවුරුත් ලෙඩ වෙනවා, අපි කවුරුත් වයසට යනවා, අපි කවුරුත් මැරෙනවා කියන එක නිතර හිතන්. දැන් බලන්න අපේ බෝසතාණන් වහන්සේට කොච්චර මේ යථාර්ථය වහන්න හැදුවද. සුද්ධෝදන රජුරු රම්මේ සුරම්මේ සුබ මාලිගාවල් හදලා සැප සම්පත් පංචකාමයන් විතරක් උන්වහන්සේට පේන්න සැලැස්සුවා. නගරේ ඉන්න ලෙඩවෙච්ච මිනිස්සු නගරේ ඈත ප්‍රදේශයක පදිංචි කෙරෙව්. හදිස්සිය හරි උන්වහන්සේ නගර වීදි සංචාරය කරනවා නම් රාජ බටයු 100,000 ගාණක් යොදවල පාර දෙපැත්තේ ලස්සනට සරසලා සුන්දර ලස්සන දේවල් විතරයි උන්වහන්සේට පේන්න සැලැස්වේ. මරණාසන්න අය, ලෙඩවෙච්ච අය, බොහොම දුක් විඳින මිනිස්සු, අසරණ දුප්පත් මිනිස්සු නගරේ ඈත ඈත ප්‍රදේශවල රජුරුවන්ගේ රාජ බලයෙන් ඒ අය වෙන ප්‍රදේශවල පදිංචි කෙරෙව්. නගර සිරි නරඹන්න යන මාවත් නගර වීදි සංචාරය කරද්දි හැම වෙලාවෙම සුන්දර දේවල් විතරක් බෝසතාණන් වහන්සේට පේන්න සැලැස්සුවා. අංගුත්තර නිකායේ සඳහන් වෙනවා සක්‍ර දෙවියන්ගේ මැදිහත් වීමෙන් සක් දෙවිඳු සතර පිරිනිමිති පේන සලස්සන මහල්ලේ දකින්න කොටම උන්වහන්සේට විමසන්න පටන් ගත සසර පින කියන්නේ මේ කවුද? චන්නගෙන් අහනවා. චන්න කියනවා මේ තමයි මහල්ලේ. එතකොට මමත් මෙහෙම වෙනවද? මමත් වයසට යනවද? ඔව්, ඔබත් වයසට යනවා. එතකොට මගේ අම්මා තාත්තා, මගේ ඥාතීන්, ඔබ, චන්න, ඔබ, ඔව් මමත් වයසට යනවා. සුද්ධෝදන රජුත් වයසට යනවා. සුළු මෑණියන් හැටියට හිටපු මහා ප්‍රජාපති ගෞතමී, ඒ ඇයත් වයසට යනවා. හැමෝම වයසට යනවා. මෙහෙම වෙනවා. අන්න උන්වහන්සේ එතන ඉඳන් විමසන්න පටන් ගත්තා. වයසට යාමත් සමගම තරුණකම අවසන් වෙනවා නම් මොකක්ද මේ ජීවිතේ? අපි ආපහු යම් කියලා උයනට යන ගමන ආපහු හරවල මාලිගාවට ඇවිල්ලා මේ ගැන විමසන්න පටන් ගත්තා. ආයි දවසක ආයමත් යනකොට හොඳටම ලෙඩ වෙලා රෝගියෙක් දකින්න ලැබුණා. චන්න මේ කවුද කියලා අහනවා. චන්න කිව්වා ඔය ලෙඩෙක්. එතකොට මමත් මෙහෙම ලෙඩ වෙනවා. ඔව් කීවා. එතකොට චන්න ඔබත් ලෙඩ වෙනවද? ඔව් කීවා. මමත් ලෙඩ වෙනවා. මගේ පියාණන් මහා ප්‍රජාපති ගෞතමී සුළු මෑණි මේ හැමෝම ලෙඩ වෙනවා. අපි කවුරුන් ලෙඩ වෙනවා කීවා. ඒක තමන්ගේ හිත ඇතුළට කාවැදුණා. ලෙඩවීම සමග නිරෝගීකම අවසන් වෙලා යනවා. මොකද්ද මේ ජීවිතේ? ආපහු යක් චන්න කියලා ආපහු ඇරිලා ඊළඟ දවසේ ආයි දවස් ගානකට පස්සේ උයනට යනකොට මැරිච්ච මృత ශරීරයක් මිනිස්සු හඬා වැළපෙමින් මලකුණක් උස්සගෙන යනවා ආදාහනය කරා. චන්න මේ මොකද මේ? මේ මොකද්ද කියලා. ඇයි මේ මිනිස්සු හඬන්නේ? ඇයි මෙහෙම කෑ ගහන්නේ? අර කවුද උස්සගෙන යන්නේ? කිව්වා ඔය මිය ගිය කෙනෙක්, මැරිච්ච කෙනෙක්. මැරෙනවා කියන්නේ මොකක්ද?
අන්න ඡන්න විස්තර කළා දුන්නා. එතකොට මමත් මැරෙනවද? ඔබත් මැරෙනවද? මගේ ප්‍රියයන් සුද්ධෝදන රජුරු මේ ඥාති මේ වටේ ඉන්න හැමෝ අපි ඔක්කොම මැරෙනවා කියෝ. අන්න විමසන්න පටන් ගත්ත මේ සසර පිං පුරපු කෙනා මේ යථාර්ථය මොන විදිහට වහලා තිබ්බත් එක සිදුවීමක් දෙකක් ඇති කෙනෙකුට මුළු ජීවිතේම ආපස්සට හැරෙන්න බලන්න. ඔබ ඔබේ ජීවිතේ සමහර සිදුවීම් හැබැයි ගොඩක් වෙලාවට අපේ මේ ප්‍රමාද වෙන මනසේ දේ තමයි අනුන්ට දෙයක් වුණාම හිතනවා එයාට එහෙම වුණාට අපිට තාම නෑනේ කියලා හිතන. දැන් මේ කොවිඩ් වසංගතය ගැන හිතන සමහරවිට අපි දුක් වෙනවා. අනේ අසවලාගේ අම්මා නැති වුණාලු, අන්න අසවලාගේ තාත්තා නැති වෙලාලු, අන්න අපේ ළඟම ඥාතියේ එයාගේ යාළුවෙක් මැරිලා, අනේ කීකි අපි දුක් වෙනවා. හැබැයි සමහර වෙලාවට ඒක අනුන්ට වුණාට වඩා තමන්ට, තමන්ගේ ළඟම කෙනෙකුට, තමන්ගේම පවුල කෙනෙකුට වෙනකොට අන්න තමන්ට ඒක කොච්චර තමන්ගේ ජීවිතයට දැනෙනවද. ඒ නිසා හැම වෙලාවෙම විමසන් මේ මරණය කවදා, කොතන, කොයි මොහොතේ ඔබ කරා මා කරා එනවද අපි දන්නේ. උපන්නා වූ සෑම සත්ත්වයෙක්ම ලෙඩ වෙනවා, වයසට යනවා, ජරාවටපත් වෙනවා. වයසට යෑමත් සමගම ජීවිතයේ තරුණකම අවසන් වෙලා යන, ලෙඩවීමත් සමග නිරෝගීකම අවසන් වෙලා යන, මරණියත් එක්ක ජීවිතය අවසන් වෙලා යන. අපේ බෝසතාණන් වහන්සේ ඔය ගැනම විමසලා තමයි ලෙඩවීමක් නැති, ජරාවටපත් වීමක් නැති, මරණයක් නැති, අජරාමරෝ මේ ඉපදෙමින් මැරෙමින් ඉපදෙමින් මැරෙමින් යන සංසාර දුකින් නිදහස් වෙන මාර්ගයක් මං කොහොම හරි හොයාගන්නවා කියන දැඩි අදිෂ්ඨානෙන් එදා පුංචි රාහුල පුතා ඉපදිච්ච දවසේ මේ රම්මේ සුරම්මේ සුබ මාලිකා මහා සැප සම්පත් සියල්ල අතහැරලා අභිනිෂ්ක්‍රමණය කරන්නට යෙදුණි. ඒ නිසා පින්වතුනි අපි හැමදාම මේවත් දකිනවා. දවස ගානේ එදාට වඩා කොච්චර අදාපි මිනිස්සු මැරෙන හැටි, පාරවල් වල මිනී පුච්චන හැටි, සමහර රටවල් වල අද ඔබ ඉන්දියාවේ ස්වභාවය දකින්න ඇති, විශාලා මහනුවර වගේ පාරවල් වල තැන් තැන් වල මිනී පුච්ච ගන්න විදිහක් නැතුව මේවා දකින්නවා. අපි පාරවල් වල යනකොට අපි දකින්න වාහන හැප්පිලා මිනිස්සු ලේ පෙරාගෙන මැරෙන හැටි, දුක් විඳින හැටි, කෑ ගහන හැටි, මල ගෙවල් වල අපි අනන්තවත් ගිහිල්ලා ඇති ජීවිතේ, ලෙඩ්ඩු බලන්න අපි ස්පිරිතාල වලට ගිහිල්ලා ඇති, ඔබ ලෙඩ වෙලා ඇති. අපි ජීවිතවල හැම වෙලාවෙම හිතන්න මමත් දරාගෙන ඉන්නේ ලෙඩ වෙන ශරීරයක්, මමත් දරාගෙන ඉන්නේ වයසට යන ශරීරයක්, මමත් දරාගෙන ඉන්නේ මරණයට පත් වෙන කයක්. මේක තමයි ජීවිතය. කොහොම හරි මේ ලැබිච්ච මනුස්ස ජීවිතය අවසන් වෙන්න පෙර උතුම් ධර්මයම අවබෝධ කරගන්න මම මහන්සි ගන්නවා කියන අදිෂ්ඨානය ඇති කරගෙන වීරිය වඩන්න. ඉතින් එහෙමනම් ඔබ හැම දිනාටම අපි ආශිර්වාද කරමු. ඔබ ලෝකෙ කොහේ හිටියත්, ඔබ ලංකාවේ හිටියත්, කැනඩාවේ ජීවත් වුණත්, ඔබ ඇමරිකාවේ හිටියත්, යුරෝපේ වෙන රටක හිටියත්, ඔබ ලෝකෙ මොන රටක කොහේ ජීවත් වුණත් ඉපදුනා නම් අපි කවුරුත් ලෙඩ වෙනවා, වයසට යනවා, මැරෙනවා. මේ කාරණේ නිතර සිහි කරන්. ඉතින් එහෙමනම් ඔබ හැම දිනාටම මේ ලැබිච්ච මනුස්ස ජීවිතය අවසන් වෙන්න පෙර සද්ධාදී ගුණ ධර්ම දියුණු කරගෙන උතුම් ධර්මයම අවබෝධ කරගන්න, අප්‍රමාදීව ධර්මයේ දියුණු කරගන්න වාසනාව ලැබේවා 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 කියලා අපි හදවතින් ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ඨා චුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා චුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා චුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වං සදා. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි.